පළමුවන කොටස. Part 1. වර්තමාන කාලය. පළමුවන පාඩම. මම ව්‍යාපාරිකයෙක්. I'm a businessman. මට කඩයක් තියෙනවා මහරගම. I have a shop in Maharagama. මම එළවලු විකුණනවා. I sell vegetables. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔයා ව්‍යාපාරිකයෙක්ද? Are you a businessman? ඔව්, මම ව්‍යාපාරිකයෙක්. Yes, I am a businessman. ඔයා වෛද්‍යවරයෙක් නෙවෙයිද? Aren't you a doctor? නෑ, මම වෛද්‍යවරයෙක් නෙවෙයි. No, I'm not a doctor. ඔයාට කඩයක් තියනවද? Do you have a shop? ඔව්, මට කඩයක් තියෙනවා. Yes, I have a shop. ඔයාට ෆාමසියක් නැද්ද? Don't you have a pharmacy? නෑ, මට ෆාමසියක් නෑ. No, I don't have a pharmacy. කොහෙද ඔබේ කඩය? Where is your shop? මගේ කඩය මහරගම. My shop is in Maharagama. ඔයා එළවලු විකුණනවද? Do you sell vegetables? ඔව්, මම එළවලු විකුණනවා. Yes, I sell vegetables. ඔයා පළතුරු විකුණන්නේ නැද්ද? Don't you sell fruits? නෑ, මම පළතුරු විකුණන්නේ නෑ. No, I don't sell fruits. ඇයි ඔයා පළතුරු විකුණන්නේ නැත්තේ? Why don't you sell fruits? මම පළතුරු විකුණන්න කැමති නෑ. I don't like to sell fruits. දෙවන පාඩම. මේ මගේ පුතා. This is my son. ඔහුට අවුරුදු 25යි. He is 25 years old. ඔහු වැඩ කරනවා බැංකුවක. He works at a bank. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. He can speak English. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. මේ ඔයාගේ පුතාද? Is this your son? ඔව්, මේ මගේ පුතා. Yes, this is my son. ඔයාට දුවෙක් නැද්ද? Don't you have a daughter? නෑ, මට දුවෙක් නෑ. No, I don't have a daughter. ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? How many children do you have? මට ඉන්නේ එක ළමයෙක් විතරයි. I have only one child. ඔහුට වයස කීයද? How old is he? ඔහුට 25යි. He is 25 years old. ඔහු වැඩ කරනවද? Does he work? ඔව්, ඔහු වැඩ කරනවා. Yes, he works. ඔහු කොහෙද වැඩ කරන්නේ? Where does he work? ඔහු වැඩ කරන්නේ බැංකුවක. He works at a bank. ඔහුගේ තනතුර මොකක්ද? What is his position? ඔහු කළමනාකරුවෙක්. He is a manager. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? Can he speak English? ඔව්, ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. Yes, he can speak English. ඔහුට දෙමළ කතා කරන්න බැරිද? Can't he speak Tamil? නෑ, ඔහුට දෙමළ කතා කරන්න බෑ. No, he can't speak Tamil. තුන්වන පාඩම. ඔහු රෝගියෙක්. He is a patient. ඔහු ඉන්නේ රෝහලේ. He is in hospital. ඔහුට උණ තියෙනවා. He has fever. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔහු රෝගියෙක්ද? Is he a patient? ඔව්, ඔහු රෝගියෙක්. Yes, he is a patient. ඔහු වෛද්‍යවරයෙක් නෙවෙයිද? Isn't he a doctor? නෑ, ඔහු වෛද්‍යවරයෙක් නෙවෙයි. No, he isn't a doctor. ඔහු කොහෙද ඉන්නේ? Where is he? ඔහු ඉන්නේ රෝහලේ. He is in hospital. ඔහු ඉන්නේ කාර්යාලයේ නෙවෙයිද? Isn't he in office?
නෑ. ඔහු ඉන්නේ කාර්යාලයේ නෙවෙයි. No, he isn't in office. ඔහුට මොකද වෙලා තියෙන්නේ? What is wrong with him? ඔහුට අසනීපයක් තියෙනවා. He has an illness. ඔහුට හිසේ අමාරුව තියෙනවද? Does he have headache? නෑ. ඔහු උණ රෝගයෙන් පෙළෙනවා. No, he's suffering from fever. 4 වන පාඩම. මට තිබහයි. I'm thirsty. මම යමක් බොන්න ඕනේ. I want to drink something. වතුර බෝතලයක් තියෙනවා මේසෙ උඩ. There is a bottle of water on the table. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔයාට තිබහයිද? Are you thirsty? ඔව් මට තිබහයි. Yes, I am thirsty. ඔයාට බඩගිනි නැද්ද? Aren't you hungry? නෑ මට බඩගිනි නෑ. No, I'm not hungry. ඔයාට යමක් බොන්න ඕනේද? Do you want something to drink? ඔව් මට යමක් බොන්න ඕනේ. Yes, I want something to drink. ඔයාට මොනවද බොන්න ඕනේ? What do you want to drink? මට වතුර බොන්න ඕනේ. I want to drink water. වතුර බෝතලයක් තියෙනවද? Is there a bottle of water? ඔව් වතුර බෝතලයක් තියෙනවා. Yes, there is a bottle of water. කිරි බෝතලයක් නැද්ද? Isn't there a bottle of milk? නෑ කිරි බෝතලයක් නෑ. No, there is no bottle of milk. කෝ වතුර බෝතලේ? Where is the bottle of water? ඒක මේසෙ උඩ. It is on the table. 5 වන පාඩම. ඔවුන් සංචාරකීන්. They are tourists. ඔවුන් මෙහෙ ඉන්නේ ලංකාව නරඹන්න. They are here to visit Sri Lanka. ඔවුන් අතර වෙලා ඉන්නේ හෝටලයක. They are staying at a hotel. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔවුන් සංචාරකයින්ද? Are they tourists? ඔව් ඔවුන් සංචාරකයින්. Yes, they are tourists. ඔවුන් රියදුරන් නොවේද? Aren't they drivers? නෑ ඔවුන් රියදුරන් නොවේ. No, they are not drivers. ඇයි ඔවුන් මෙහෙ ඉන්නේ? Why are they here? ඔවුන් මෙහෙ ඉන්නේ ලංකාව නරඹන්න. They are here to visit Sri Lanka. ඔවුන් මෙහෙ ඉන්නේ ජනාධිපති හමුවන්න නෙවෙයිද? Aren't they here to meet the president? නෑ ඔවුන් මෙහෙ ඉන්නේ ජනාධිපති හමුවෙන්න නෙවෙයි. No, they are not here to meet the president. ඔවුන් කොහෙද නතර වෙලා ඉන්නේ? Where are they staying? ඔවුන් නතර වෙලා ඉන්නේ හෝටලයක. They are staying at a hotel. සංචාරක හෝටලයක් තියෙනවද මේ ප්‍රදේශයේ? Is there a tourist hotel in this area? ඔව් සංචාරක හෝටලයක් තියෙනවා ගඟ අසල. Yes, there is a tourist hotel by the river. 6 වන පාඩම. මම ව්‍යාපාරයක් ආරම්භ කරන්න හදන්නේ. I'm going to start a business. ඒත් මට ප්‍රමාණවත් මුදල් නෑ ඒ සඳහා. But I don't have enough money for that. ඉතින් මට වෙනවා ණයක් ගන්න. So I have to take a loan. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔයා මොනවද කරන්න හදන්නේ? What are you going to do? මම ව්‍යාපාරයක් ආරම්භ කරන්න හදන්නේ. I'm going to start a business. මොන වගේ ව්‍යාපාරයක්ද? What kind of business? මම ගඩොල් නිෂ්පාදනය කරන්න හදන්නේ. I'm going to produce bricks. ඔයාට මුදල් තියෙනවද ඒ සඳහා? Do you have money for that? මගේ ළඟ යම් මුදලක් තියෙනවා. I have some money. ඒක ඇතිද? Is that enough? මම එහෙම හිතන්නේ. I don't think so. ඔයාට ණයක් ගන්න වෙනවද? Do you have to take a loan? ඔව් මට ණයක් ගන්න වෙනවා.
Yes, I have to take a loan. ඔයා කොච්චර ගන්න බලාපොරොත්තු වෙනවද? How much do you expect to take? මට බැංකුව සමග සාකච්ඡා කරන්න වෙනවා ඒ ගැන. I have to discuss with the bank about that.